කොහොමද මටම ඉතින් මේ වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ ඔයාගේ channel එකේ කොහොමද මෙන්න මේ වගේ අමතර ඔයාගේ social media එක වලට නැත්තම් ඔයාගේ website වලට යන්න මෙතන මේ link ටික දාන්න කියලා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ customize YouTube channel කියන එක උඩ click කරන්න. මෙතන ඔයාගේ about එකට යන්න. මෙතන ඔයාගේ යට තියෙනවා links කියලා. මේකේ මේ ඔයාගේ දකුණු අත පැත්තේ තියෙනවා මේ පැන්සලක් වගේ එකක්. ඒක උඩ click කරන්න. custom links. ඉතින් මෙතන තියෙනවා Facebook මං දැන්ට දාගෙන තියෙනවා, Facebook එකට දාගෙන තියෙනවා, Instagram එකට දාගෙන තියෙනවා, Twitter එකට දාලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට ඔයාගේ social media එක add කරන්න. මෙතන add කියන button එක click කරලා මෙතන ඔයාගේ link title එක දාන්න. මෙතන මම දාන්නම් මගේ තව Instagram account එකක් තියෙනවා, මම ඒක දාගන්නම්. title එක Instagram. ඊට පස්සේ URL එක instagram.com/username එක Silan Sifer / ගහලා ඊට පස්සේ done කියන එක දෙන්න. ඔයාලට පුළුවන් ඔයාගේ දැනට දීලා තියෙන social media තියෙනවා නම් ඒක මේ අයින් කරන්න. මෙතන මේ dustbin එකක් වගේ තියෙන button එක උඩ click කරලා ඉතින් මෙතන ඔයාගේ link එක දීලා done කියන උඩ click කරන්න. ඉතින් මෙතන මට ප්‍රශ්නයක් එනවා. custom links must have unique titles and URLs. title එක unique වෙන්න ඕන. මෙතන Instagram කියලා දෙකක් තියෙනවානේ. මම මේකට දාගන්නම් personal කියලා. හරි. දැන් අපේ title එක unique. දැන් බලමු හරියනවද කියලා. done කියන එක උඩ click කරන්න. හරි. ඉතින් ඔයාලට පේනවා ඉතින් අපේ links add වුණා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ channel එකට ගිහිල්ලා බලන්න. ඔයාගේ channel එකට ගිහිල්ලා බලන්න link එක පෙන්නනවාද කියලා. YouTube එකට ගියා. ඊට පස්සේ channel කියන උඩ click කරා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මගේ Facebook එක, ඊට පස්සේ Instagram, Twitter, personal Instagram account එක වැටලා තියෙනවා. මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ social media account වලට යන්න. එහෙනම් අදට එච්චරයි. තවත් වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.